හොඳම පැත්තට වෙනස් වෙච්ච තැනක් තමයි කොවිඩ් සිටුේෂන් එකත් එක්ක ඒ වෙච්ච එක අපි ඔන්ලයින් ප්ලැට්ෆෝම් එකට ආපු එක. ඒ වෙලාවේ මං හිතන්නේ කස්ටමර්ට අපි හිතුවට වඩා කස්ටමර්ට දෙන්න පුළුවන් ප්‍රොඩක්ට් මොකද අපි ඇත්තට මේ වෙලාවේ එක කොටු වෙලා හිටියේ අපි එක බ්‍රෑන්ඩ් එකකට අපි ඉස්සෙල්ලා කතා කරපු ෆාමර්ස් කියන බ්‍රෑන්ඩ් එකට. ඒතර අපි ඔන්ලයින් ප්ලැට්ෆෝම් එක යනකොට ඒ බාස්කට් එක ඇතුලේ එක ප්‍රොඩක්ට් එකක් එක බ්‍රෑන්ඩ් එකක් තිබිලා හරියන්නේ නෑ. ඉතින් එතකොට ඒ වෙලාවේ කස්ටමර්ගේ ලොකු රික්වයර්මන්ට් එකක් තිබුණා හරි ප්‍රොඩක්ට් එකක් ඔරිජින් ප්‍රොඩක්ට් කොහොමද අපි ගන්නෙ කියන එක. ඕගොල්ලෝ මේ වගේ දෙයකට එනවා නම් අපිට එතෙන්දි ඒ අවස්ථාව දෙන්න පුළුවන්ද කියන එක. ඉතින් ඒක සාමාන්‍ය එක්සැම්පල් එකක් විදිහට ගත්තොත් දැනට CeraVe, The Ordinary, L'Oreal, Tresemme, Neutrogena වගේ premium world wide famous brand වල ඔරිජින් ප්‍රොඩක්ට් එක අපි ගාව තියෙනවා. ඉතින් ඒ සියල්ලම දැනට මං හිතන්නේ ගත්තොත් බ්‍රෑන්ඩ්ස් වයිස් ගත්තොත් මං හිතන්නේ බ්‍රෑන්ඩ්ස් 100ක් 150කට අධික බ්‍රෑන්ඩ්ස් ප්‍රමාණයක් තියෙනවා. SKUs ගත්තොත් මං හිතන්නේ 3000ක් 3500ක් අතර ප්‍රමාණයක් මේ සයිට් එක ඇතුලේ තියෙනවා..